ග්‍රැෆික් නිර්මාණයක් කරනකොට අපිට අත්‍යවශ්‍යම දෙයක් තමයි alignment කියන එක. අපි කලින් පාඩමක ඉගෙන ගත්තා alignment කිරීම ගැන. අපි බලමු මේ visual elements මේ software එකේ මේ vector කියන software එකේ කොහොමද align කරගන්නේ කියලා. මම ඉස්සරලා මේ වගේ rectangle tool එක අරගෙන මෙහෙම පොඩි චතුරස්‍රයක් අඳිනවා. හරි. දැන් අපි බලමු මේක අපිට අවශ්‍ය විදිහට align කරගන්න කොහොමද කියලා. අපිට selection tool එක අරගෙන මේ විදිහට මේක select කරලා ඕන තැනකට මෙහෙම drag කරලා දාගන්න පුළුවන්. අපිට අනුමාන කරලත් මේ වගේ හරියටම මේකේ අපිට අවශ්‍ය alignment එකට තියාගන්න පුළුවන්. ඒත් අපිට හරියට මේක මැදට හරි නැත්තම් අපි නිර්මාණයේ වම් පැත්තේ කෙලවර නැත්තම් දකුණු පැත්තේ කෙලවර හරියටම align කරගන්නේ කොහොමද කියලා අපි බලමු. හරි. මම මේක తాවකාලිකව මෙතන තියෙනවා. දැන් selection tool එකෙන් select කරලා තියෙන්නේ. select කරලා තියෙද්දි මේ මෙතන තියෙනවා පොඩි icon එකක් align selected shapes කියලා. මේක ඕනේ shape එක line එකක් ඇඳත් ඒ වගේමයි. text එකක් දැම්මත් මේ option එක තියෙනවා. අපි බලමු එක click කරලා මොනවද පෙන්වන්නේ කියලා. මේ පොඩි arrow එකක් තියෙනවා මම ඒක click කරනවා. ඕගලන්ට පේනවා මේකේ එක එක වර්ගයේ alignment තියෙනවා. මේ යටම දෙක disable වෙලා තියෙන්නේ. අපි ඒක පස්සේ සාකච්ඡා කරමු මොකක්ද කියලා. මේක alignment left කියලා එකක් තියෙනවා. බලමු click කරලා. ඔව් වම් පැත්තේ කෙළවරට align වෙනවා. align right දාලා බලමු. දකුණු පැත්තේ කෙළවර. align middle. ඔව් තිරස් පැත්තට හරි මැදට එනවා. align top. ඉහළටම එනවා. align bottom. පහළ කෙළවරේ. align center. ඔව් සිරස් පැත්තට හරි මැදට එනවා. අපි මේක අවශ්‍ය හරි මැද තියාගන්න නම් එහෙනම් කරන්න තියෙන්නේ visual element එක select කරා align center කරා තිරස් පැත්තට හරි මැදට එනවා align middle කරා සිරස් පැත්තටත් ඒ වගේ හරි මැදට ඒක align වෙනවා. දැන් මේක හරියටම මැදට තමයි align වෙලා තියෙන්නේ. මේ options ටික අපිට තවත් විදිහකින් ගන්න පුළුවන්. අපි බලමු කොහොමද කියලා. අපි මේ visual element එකට right click කරා මෙතන තියෙනවා align කියලා. අර උඩින් තිබ්බ options ටිකම තමයි මෙතනක් තියෙන්නේ. left, middle, right, top, center. අපි මේක top කරලා බලමු. top. align center. align middle. කලින් ආකාරයෙන්ම තමයි අපිට අවශ්‍ය visual element එක උඩ right click කරලත් ඒ options ටික මේ වගේ ගන්න පුළුවන්.